මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු xref කියන ඩිරෙක්ටිව් එක ගැන Alpine.js වල තියෙන. xref කියලා කියන්නේ ඇත්තටම documentation එකේ තියෙන මෙන්න මෙහෙම කතාවක්. fref කියලා කියන්නේ combination in combination with refs. මේ refs එකත් එක්ක තියෙන combination එකක්. ඒ කියන්නේ මේකේ සහසම්බන්ධයක් තියෙනවා ඩිරෙක්ටිව් එකයි මෙන්න මේ refs කියන එකයි අතර. මෙන්න මේ refs කියලා කියන්නේ ඇත්තටම magic property එකක්. magics කියලා Alpine.js වල තියෙනවා magics කියලා මෙතන තියෙනවා ඔයාලා බලා ගන්න පුළුවන් refs කියන එකක්. මම ඉස්සරදී මේ වීඩියෝ එකේදීම කතා කරන්නම්. refs is a useful utility for easily accessing DOM element directly. ඒ කියන්නේ අපිට ref කියන එකෙන් පුළුවන් මෙන්න මේ අපේ තියෙන HTML එලිමන්ට් එකක් කෙලින්ම access කරන්න. ඇත්තටම මේක JavaScript වල තියෙන getElementById නැත්නම් querySelector කියන API වලට replacement එකක් විදිහට තමයි xref කියන ඩිරෙක්ටිව් එක Alpine.js වලදී දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේකත් එක්ක කොහොමද අපි වැඩ කරගන්නේ කියලා. මම යන්නම් අපේ workspace එකට. මම මෙතන define කරගන්නම් button එකක්. button මම මෙතන දාන්නම් click me. හරි. click me කියලා button එකක් අපි හදාගත්තා. ඊට පස්සේ අපි මෙන්න මෙතන මම තව span element එකකින් නැත්නම් paragraph එකකින් මම මෙතන හදාගන්නම් lorem text එකක්. හරි. අපි check කරගමු. හරි මෙන්න මේ විදිහට text එකක් හදාගත්තා. dummy text එකක්. ඊට පස්සේ මම මෙයාව reference කරනවා. මෙයාව ref කරනවා. ඊට පස්සේ මම මෙතෙන්ට දෙනවා xref කියන ඩිරෙක්ටිව් එක. එයාට reference කරන නමක් දෙන්න පුළුවන්. මම නමක් දෙනවා my ref. කැමති එකක් දෙන්න පුළුවන්. my ref. නැත්නම් අපි දෙමු my ref, my lorem ref, නැත්නම් my dummy text ඔය වගේ ඕනම එකක් කැමති නමක් දෙන්න පුළුවන් මෙතෙන්ට. ඊට පස්සේ මම කියනවා මෙන්න මෙතන event එකක් ලියනවා. අපිට event එකක් ලියන්න පුළුවන් at symbol එකත් එක්ක. දැන් අපි දන්නවා on click කියන එක අපිට ලියන්න පුළුවන් මෙන්න මෙහෙම add click ඒ විදිහට ලියන්න පුළුවන්. අපි කියමු ඒ කියන්නේ click කරාම වෙන්න ඕන මොකද්ද තමයි event එකක් කියලා කියන්නේ. මේ බටන් එක click කරාම වෙන්න ඕන මොකක්ද? ඒත් අපි ලියමු මෙන්න මෙහෙම එකක්. click කරාම reference එකක් තියෙනවා. මෙන්න මේ reference එක. මේක ගන්න අපි මෙන්න මේ විදිහට ref අර magic property එකට refs කියන එකට access කරනවා. හරිද? මේ දෙකේ combination එකක් කියලානේ කිව්වේ. ඉතින් මෙයාව access කරගන්න මෙන්න මේ HTML element එක direct access කරගන්න අපි ගන්නවා අර magic property එක. refs reference එකක් තියෙනවා මොන නමින්ද my ref. ඒක තියෙන එක click කරාම එහෙනම් මොකක්ද වෙන්න ඕන? මම කියනවා remove කරලා දෙන්න. remove කරන්න. හරි. මේ විදිහට ලියන්න පුළුවන්. remove කරන්න මේක click කරාම අපි බලමු දැන් වැඩ කරනවද. ඔයාලා මේවා Alpine.js මුලින් ඉඳලා වීඩියෝ එක බැලුවා නම් දැන් තේරුම් ගන්න ඕන මේක වැඩ කරනවද නැද්ද කියලා. අපි click කරාට පස්සේ බලමු මේක මොකද වෙන්නේ කියලා. වැඩ කරන්නේ නැහැ. හේතුව තමයි මේකේ start එක දීලා නැහැ. ඒ කියන්නේ මේකට දෙන්න ඕන අපි x data කියලා Alpine.js තියෙනවද කියලා. Alpine.js එක වැඩ කරන්න නම් අපි දෙන්න ඕන x data කියන එක. ඉතින් මම මේක div එකක් ඇතුළට අරන් ගිහිල්ලා div එකේ මම define කරනවා x data. හරි. දැන් check කරගමු refresh කරලා. දැන් බලන්න මේක click කරාම මේක remove වෙනවා. මේක click කරාම මේක remove වෙනවා. ඒක වෙන්නේ මෙන්න මේ magic property එක පාවිච්චි කරලා තමයි අතර මේක වෙන්නේ. මේ තියෙන event එක මම explain කරන්නම් ආයෙම. මේ තියෙන event එක button එක click කරාම වෙන්න ඕන දේ තමයි මේක ඇතුළේ ලියන්නේ. ඉතින් මේක ලියලා තියෙනවා reference එකක් තියෙනවා my ref කියලා. කෝ reference එක. මේ තියෙන reference එකක් හදලා xref කියන directive එකෙන් reference එකක් හදලා තියෙනවා my ref කියන එක. එතකොට ඒක click කරාම button එක click කරාම remove වෙන්න කියලා තමයි කියලා තියෙන්නේ. එතකොට මෙන්න මේ p element එක සම්පූර්ණයෙන්ම මේකෙන් අයින් වෙලා යනවා. ඉතින් මේක තමයි අපිට xref එක ගැන ගොඩක් දේවල් කරන්න පුළුවන් reference කියන එකෙන් පාට color change කරන්න ඕනම දෙයක් කරන්න පුළුවන් පාවිච්චි කරලා. ඉතින් මේක xref එකට අපි ගියොත් magic element එකට magics වලට ඒකම තමයි තියෙන්නේ. refs is a magic property. මේක magic property එකක්. ඒ විදිහට තියෙනවා. අරකම තමයි ඉතින්
මේවා පාවිච්චි කළා තමයි අපි කෙලින්ම අපේ HTML element access කරන්න පුළුවන් වෙන්නේ. අපි බලමු තව එක්සාම්පල් එකක් කරන්න. හරි. අපි මම මේක දැනට මේක ඇටින් ගන්න. හරි. මම මේකේ හදාගන්නම් ඉන්පුට් එක. ඉන්පුට් ටෙක්ස්ට් එකක්. ඊට පස්සේ මම ඊට කලින් හදාගන්න තවත් බටන් එකක්. බටන් මම දාන්නම් click to focus කියලා එකක්. හරි. ටෙක්ස්ට් මම මේකට නමක් දෙන්නේ නැහැ දැනට. අපි චෙක් කරලා බලමු. හරි. ඕකේ. මම මෙයාට රිෆරන්ස් එකක් දෙන්නම්. ref එකක් x ref දෙන්නම් my input හරි. දැන් කියමු මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ මම මෙහෙම දෙනවා click event එකේදී මම කියනවා මෙන්න මෙහෙම රිෆරන්ස් එකක් තියෙනවා refs.myInput කියලා. හරි. ඒක මට focus කරලා දෙන්න. චෙක් කරලා බලමු අපි. රිෆ්‍රෙෂ් කරමු. හරි. කියන්නේ මෙන්න මේක ක්ලික් කරාට පස්සේ මට මේ ඉන්පුට් එක ફોකස් වෙන්න ඕන. ફોකස් වෙනවා කියලා කියන්නේ අපි මේකට අපි ගිහිල්ලා මේක ක්ලික් කරන්න අන්න එතකොට වටේ බෝඩ් එකක් එන්නේ. කියන්නේ මේක ටයිප් කරන්න පුළුවන් වෙන්නේ එතකොට ફોකස් වුණාට පස්සේ. එතකොට මට මේ වගේ දේවලුත් කරන්න පුළුවන්. මේක ක්ලික් කරාම මේක ફોකස් වෙන්න වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වඩා ගොඩක් දේවල් මේව කතා කරන්න පුළුවන්. JavaScript දන්නවනම් තාම ලේසි මේක. හරි අපි තවත් ඩිරෙක්ටිව් එකක් ගැන ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු.